හැමෝටම ප්‍රශ්නයක් වෙලා තිබ්බනේ ChatGPT වල ඉමේජ් ජෙනරේට් කරනකොට ඒ කියන්නේ සිංහල අකුරු වරදින එක. ඉතින් ගොඩක් අය මගෙන් අහලා තිබ්බා මේකට සොලියුෂන් එකක් නැද්ද කියලා. ඉතින් ඔන්න මම එක සොලියුෂන් එකක් හොයාගත්තා. ඒක තමයි අද කියා දෙන්න යන්නේ. හරි, අපි දැන් ගිහින් බලමු ඒක කොහොමද වර්ක් වෙන්නේ කියලා. මේකට අපි Canva plugin එක ඇඩ් කරගන්න ඕනේ ChatGPT වලට. ඉතින් හැමෝම දන්නවා කොහොමද දැන් ප්ලගින් එකක් ඇඩ් කරන්නේ කියලා. මේ රයිට් සයිඩ් එකට ගිහලා ප්ලගින් ක්ලික් කරලා ඊට පස්සේ එන සර්ච් බොක්ස් එකේ Canva choose කරලා කනෙක්ට් කරන්න තියෙන්නේ. හරි. ඒක මම දැන් කියා දෙන්න යන්නේ නෑ. ඉතින් ඊට පස්සේ මෙතන ඇඩ් Canva ගහලා Canva activate කරලා ඔයාට ඕන ප්‍රොම්ප්ට් එක දෙනවා. හරි. ඔන්න ඊට පස්සේ මම ඇහුවේ ටී ඇඩ් එකක් හදන්න ඕනේ මෙන්න මේ විදිහට කියලා. ඉතින් ඊට පස්සේ මට මෙන්න මේ ඔප්ෂන්ස් ටික දීලා තියෙනවානේ. ඉතින් මෙතනින් මං කැමති ඔප්ෂන් එක තෝරගන්නවා. දැන් මේ බලන්න මෙතන ශ්‍රී ලංකාව කියලා ටයිප් කරලා තියෙන්නේ වැරදි විදිහට. හරි. මේක හදන විදිහ තමයි දැන් කියලා දෙන්නේ. මේක ක්ලික් කරනවා. ඊට පස්සේ මේක අපිට Canva එකේ ඕපන් කරගන්න පුළුවන් එඩිට් කරන්න. ඉතින් බලන්න මෙන්න මෙතන ඊට පස්සේ අපිට තියෙනවානේ මේකත් අපිට මේ ටෙක්ස්ට් එකත් එඩිට් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තියෙන්නේ මෙතන මේ ක්ලික් කරලා මේ අපිට මේ හරි සිංහල ටයිපින් එක මෙතන ටයිප් කරලා දාගන්න පුළුවන්. ඉතින් මේක එක ක්‍රමයක් විතරයි. ඉතින් ඔයාලා try කරලා බලන්න පුළුවන්. ඒ කියන්නේ මෙතෙන්දි අපිට පස්සේ තියෙන්නේ හරියට මේකේ සිංහල ටයිපින් එක අරගෙන ඒකේ එඩිටින් එක හදාගන්න එක විතරයි. මොකද අනිත් ටික හැදලා තියෙන්නේ. ඉතින් මේක එක ක්‍රමයක්. ඉතින් මෙන්න මේ වගේ ස්මාර්ට් AI tips ඔයාලට ඩේලි දැනගන්න ඕන නම් අනිවාර්යෙන්ම මාව ෆලෝ කරන්න..